හෙලෝ, තිරුවන් සරණයි කවුද? තෙරුවන් සරණයි. මේ සිරිස ධර්මාශ්‍රමේද? ඔව්. මේ හඳුරුවනේ, මං අද දැක්කා මේ ෆේස්බුක් එකේ තිබ්බා අර අහස්වෙහෙරේ ධාතුනා කියලා තැන්පත් කරේ නැහැ කියලා. ඊ පස්සේ මං නිරෝෂණී කියලා මේ ඔය නිතරම මේ අපේ විපස්සනා වැඩසහන වලට එහෙම එන කෙනෙක් හඳුරනවා, එයාගෙන් කතා කරලා පස්සේ ආගුවා නෙල්ලි ගලින් ධාතුන් වහන්සේලා ලබා දුන්නයි කියලා. එදා පින්කමට මට එන්නත් බැරි වුණා. ඒක නිසා මම බැලුවේ මේ මොකද්ද මේ කතාව ඇත්ත කියලා හොයාගන්න දෙයක් නිසා කෝල් කරේ බලන්න. දැන් සර් මොනවද දැනගන්න ඕන? දැන් අතන පෝස්ට් එකක් ගිහිල්ලා තිබ්බා ධාතුන් වහන්සේලා නැහැයි කියලා. කෝකේද? මේ අපේ මේ අහස්වෙහෙරේ උමන්දාවේ. කොහෙද පෝස්ට් එක ගිහිල්ලා තිබ්බේ? ෆේස්බුක් එකේ තිබ්බද උදේ දවසේ මම දැක්කේ. ආහා. මේ නිරෝෂණී කියලා කෙනෙක් ඉන්නවා අඳුරන මම ඔය මේ ඉවසනහම වලට එහෙම ඇවිල්ලා දැන කියාගත්තා කෙරේ. මේ එයා එයායින් පස්සේ එයා කිව්වා නෙල්ලි ගලින් වැඩම මොයි කියලා. එයාට කිව්වයි කියලා කවුද මන් දන්නේ මේ ආශ්‍රමයට අපලාවේ. මට එදා පින්කමට එන්න බැරි වුණා. හරි විස්තරකින් දන්නේ නැති නිසා මේ මාත්‍යකෝද? මම මාතර. මාතර. ඔව්. දැන් මාතර මොකද දැනගන්න ඕන? මේ අර පෝස්ට් එක ඇත්තද කියලා දැනගන්න ඕනේ. හාඳුරුනේ මොකද්ද ධාතුන් වහන්සේ නැති කතාවක් කියන නිසා බැලුවේ. ධාතුන් වහන්සේලා ඉන්නවා මේ ස්වාමීන් වහන්සේගේ ධාතු. ස්වාමීන් වහන්සේගේ කිව්වේ? ලොකු ස්වාමීන් වහන්සේගේ ධාතු. මේ අපේ සමන්ත බද්‍ර ස්වාමීන් වහන්සේගේ. ඔව්. එහෙම යන. එතකොට කිස් ගස් වගේ දෙයක්ද හඳුන්නේ මේ කිස් දත් වගේ දෙයක්ද? නියපොතු සිවුරා. හා හරි හඳුන්නේ. මොකද අර එක එක්කෙනා කියන කතා විස්තර කරන්න බැරි නිසා මම අර අක්කන් හෙව්වේ. අක්කම හැමදේම එනවා ආශ්‍රමයට. මේ මන්නම් විතර මේ වෙන්නේ නැහැ මට දුර වැඩි නිසා. ඒ අක්කා කිව්වා, ඒ අක්කාට කිව්වා කියන්නේ නිල්ලි ගෙනි වැඩමු වෙයි කියලා. මේ ඒකයි මම කතා කරේ බලන්න හඳුරුනේ. ආහා. මම මෙහා හඳුනන පුස්තරනේ. හරි හරි. ටිකක්